සංවර්ධනයක් ඇති වෙලා නිරෝගී පරපුරක්. නිරෝගී කියන්නේ සංවර්ධනය වන රටක් විදිහට අපේ පින්වත් දායකයන් මුහුණ පමුණුවා ගැනීමට අපේ ශාරීරික සෞඛ්‍ය ඉතාමත් වැදගත්. මිනිසුන්ගේ ජීවන කාලය තුළ දැනට මිනිසුන් ගන්නා වයසත් එක්කම ගන්න බෙහෙත් ප්‍රමාණය වැඩි වෙලා යනවා. ඒකට අපේ මුදල් බොහොමයක් පිටරටට සංක්‍රමණය වෙනවා. ඒ කට්ටිය වෙනත් මාෆියා සහ ඒවා අපේ රටවල් ලක් කරලා ගැනීම උත්සාහ කරමින් තියෙන අවස්ථාවක මේ වාගේ දැනුම් සම්භාරයක් අප සහෝදරයන්ට ලබා දීම ඉතාමත් අගනේ ස්තුතිවන්ත වෙනවා. ඒවා ප්‍රායෝගිකව අපේ පුද්ගලයන් ග්‍රහණය කරගත්තට කියන විස්තරය පසුබිමක් කරනවා නම් හොඳයි. අදහසක් ප්‍රකාශ කරමින් මගේ අදහස් ප්‍රකාශ කිරීම නවතනවා. සමගම.